ඔන්න අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ බිස්නස් එකට එහෙම නැත්නම් ඔයාගේ කස්ටමර් කෙනෙක්ට මෙන්න මේ වගේ AI tools පාවිච්චි කරලා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හදන්න කියන එක. ඉතින් මේක ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි කියලා මම හිතනවා. මේ වගේ AI tools පාවිච්චි කරලා කොහොමද ඔයා සල්ලි හොයන්නේ සහ මේ tools වල තියෙන services පාවිච්චි කරලා හොඳ අලුත් වැඩ කරලා ඒවා කස්ටමර් කෙනෙක්ට සෙල් කරන්න කියන එක ගැන ඔයාලට මේ වීඩියෝ එක ඉවරෙද්දී අනිවාර්යෙන් අයිඩියා එකක් එයි. ඇත්තටම මේ මම අද කරන්න යන වැඩේ මගේ කස්ටමර් කෙනෙක්ගෙන් ආපු රික්වෙස්ට් එකක්. ඒතකොට මම ෆ්‍රීලාන්ස් වෙබ් ඩෙවලොපර් කෙනෙක්. ඉතින් මට එක්සිස්ටිං කස්ටමර් බේස් එකක් ඉන්නවා. ඒතකොට මම දන්න මේ වගේ AI tools මට එයාලා සජෙස්ට් කරන්න පුළුවන්. මොකද මට දැනටමත් කස්ටමර් බේස් එකක් ඉන්න නිසා. ඒතකොට මේ වගේ එක දේවල් කරලා කරන්න පුළුවන් දේවල් කියලා එයාලට සර්විස් එකක් මට මේ හරහා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ මගේ කස්ටමර් කෙනෙක් හරහා ආපු රික්වෙස්ට් එකක් තමයි මේ. එයාට ඕන උනේ මේ වගේ AI character එකක් පාවිච්චි කරලා එයාගේ බිස්නස් එක ප්‍රොමෝට් කරගන්න ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හදාගන්න එක. ඉතින් ඇත්තටම මේක එයාට ලාභයි. එයාට ප්‍රසන්ටර් කෙනෙක් හයර් කරන්න අවශ්‍ය නැහැ. ස්ක්‍රිප්ට් රයිටර් කෙනෙක් ඕනේ වෙන්නේ නැහැ. එතකොට අඩුම ප්‍රොඩක්ෂන් ටීම් එකක්වත් ඕන වෙන්නේ නැහැ. ඒතකොට වීඩියෝ කරන්න මේ රෙකෝඩින් කරන්න එයාට කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ AI tool පාවිච්චි කරලා එයාට ඉක්මනට මේ වැඩේ කරගන්න පුළුවන්. ඒකට වියදම් කරන සාපේක්ෂව අඩු මුදලක් තමයි එයාට යන්නේ මේ වැඩේට සහ මේක ගොඩක් efficient. ඉතින් ඔයා අනිවාර්යෙන් වීඩියෝ එක ඉවරනකන් ඉන්න. ඔයාලට අයිඩියා ගන්න පුළුවන් මේ AI tools පාවිච්චි කරලා කොහොමද ඔයාගේ බිස්නස් එකේ ප්‍රොමෝෂන් එකක් හරි ඔයාගේ කස්ටමර් කෙනෙක්ගේ ප්‍රොමෝෂන් එකක් හරි කරලා ඔයාලට යම් කිසි මුදලක් උපයන්නේ කියන එක. ඉතින් ඔයා මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒතර ඔයාගේ යාළුවොත් එක්ක මේක share කරන්න කියලා මතක් කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. ක්‍රියාඩෝ AI කියන්නේ ඉතින් මේක සම්පූර්ණයෙන්ම නොවිලේ මේක පාවිච්චි කරලා දැන් අපි දන්නවා අපිට සර්විසස් කීපයක් තියෙන මේ වගේ කැරක්ටර්ස් හදාගන්න පුළුවන් මේ වගේ ඇනිමේට් කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ වීඩියෝස් හදාගන්න සයිට්ස් කීපයක් තියෙනවා. ඉතින් ඒ අතරින් මම ගොඩක් පාවිච්චි කරන සයිට් එකක් තමයි මේ ක්‍රියාඩෝ AI කියලා කියන්නේ. අතර මේකේ ගොඩක් අපිට ෆ්‍රී වැඩ ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඉතින් අපි බලමු මේකේ කොහොමද වැඩ කරන්නේ කියලා. මුලින්ම මෙන්න මේ විදිහට මෙන්න මේ ක්‍රියාඩෝ ai.com කියන සයිට් එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට තියෙනවා login and register කියලා බටන් එක. මෙන්න මේක ක්ලික් කරලා ඔයාලට ලේසියෙන්ම මෙන්න මෙතන register වෙන්න පුළුවන්. ඊට පස්සේ මම මුලින්ම මෙන්න මේ විදිහට මෙතන තියෙනවා to register කියලා. මෙන්න මේ to register කියන එක ක්ලික් කරලා මෙතන nickname එකක් දෙනවා. මම මෙන්න මේ විදිහට දෙනවා. ඊට පස්සේ මම මගේ email එක දීලා මෙන්න මේ විදිහට password එකකුත් මම දා ගන්නවා. ඉතින් මේක හරි ලේසියි. මේක ඔයාලා හැමෝම දන්නවා කියලා මම හිතනවා. මේක එච්චර අමාරු දෙන්න ඔයාලා හැමෝටම කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම හදාගෙන මේක මම create account කරනවා. ඊට පස්සේ මේ විදිහට අපි register වුණාට පස්සේ මෙයාලා මෙන්න මේ විදිහට අපිට email එකක් එනවා. ඊට පස්සේ අපි email එක check කරොත් අපිට ඊට පස්සේ ඔයාගේ email එකට මේක confirmation email එකක් එනවා. ඒ email එකේ තියෙන email එකට log වෙලා email එක click කරලා ඔයාට පුළුවන් ඔයාගේ account එක verify කරගන්න. ඊට පස්සේ මම link එක click කරගත්තාම මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙතන ආයෙ මට මෙන්න මේ විදිහට password එක දීලා මට log වෙන්න හැකියාව හම්බ වෙනවා. හරි අපි log වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහට dashboard එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක option ගොඩක් තියෙනවා. මේකෙන් අපිට පුළුවන් මෙන්න මේ වගේ broadcast video එකක් හදා ගන්න පුළුවන්. ඒ වගේම AI marketing tool එකක් අපිට හම්බ වෙනවා. ඊට පස්සේ AI text dubbing option එකකුත් හම්බ වෙනවා. ඊට පස්සේ අපිට මේකේ විශේෂම දේ තමයි අපිට ඕන කරන character එකක් මේකෙන් අපිට හදා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන අපිට මේක නම් තාම යාලා under construction. මේක දැන් දවස් කීපයකට කලින් වැඩ කරා. මොකක් හරි maintain එක කරනවා. නමුත් තව දවස් කීපයකින් ඔයාලට මේ option එකත් හම්බ වෙවි. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට ආයෙත් මම මෙන්න මේ විදිහට අපි home page එකට යනවා. ඉතින් මේකේ මෙන්න මේ වගේ option කීපයක් තියෙනවා. දැන් අපි වැඩේට යනවා. මෙන්න මේ විදිහට ආයෙ home page එකට ගියාම මට ඕන වෙන්නේ දැනට මෙන්න මේක විතරයි. ඔයා අතර මේකට රෙජිස්ටර් වෙලා මෙන්න මේවා try කරලා බලන්න. මේ ඔයාට idea එක අනිවාර්යෙන් ගන්න පුළුවන් මේකෙන් කොහොමද වැඩ කරන්න කියලා. ඉතින් ලොකු දේවල් නෙවෙයි මේක. ඊට පස්සේ මෙන්න මේ විදිහට broadcasting video creation කියන එකට මම මෙන්න මේ විදිහට click කරගෙන මෙන්න මෙතනින් මට ඕන කරන character එක මෙතන මම මෙන්න මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ මම ඔයාට පුළුවන් මෙන්න මෙතනට ඊට පස්සේ content එකක් ඔයාට අවශ්‍ය කරන content එක දාන්න. ඉතින් මම මෙතන English තමයි දාලා තියෙන්නේ. character tone එක මෙන්න මේ ජෙනී ෆීමේල්. ඉතින් ඔයාලට කැමති character එකක් මෙතනින් select කරගන්න පුළුවන්. ඔයාගේ voice එක character එකට අනුව වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට language style එකක් ඔයාලට මෙතනින් select කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා English කතා කරද්දී එක එකනාගේ accent එක වෙනස්. US කෙනෙක් කතා කරන්නේ වෙන විදිහකට, Chinese කෙනෙක් කතා කරන්නේ English කතා කරලා වෙන විදිහකට. ඉතින් ඒ වගේ style එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතෙන්ට මට කතා කරන්න මෙයාගෙන් text to speech ගන්න ඕන දේ
කියන්නේ එයාගෙන් වොයිස් අවුට් කරන්න ඕන දේ මම මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට මම සෙට් කරගන්නවා. ඊට පස්සේ මට මේකේ පොඩි බ්‍රේක් පොයින්ට් එකක් තියාගන්න ඕනේ මෙන්න මෙතන. මෙන්න මේ විදිහට ඉන්ටර්වල් එකක් තියෙනවා. එතකොට එයා කතා කරද්දී මෙන්න මෙතනින් බ්‍රේක් එකක් තියලා තමයි ඊළඟට කතා කරන්නේ. ඊට පස්සේ මට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට සාම්පල්යක් බලා ගන්නත් පුළුවන්. Looking for an unforgettable Sri Lankan adventure, look no further than Travelers Lanka. Our expertly crafted tour. Right. ඊට පස්සේ voice එක හරි. ඊළඟට මට තියෙන්නේ මේක generate කරගන්න. ඊට පස්සේ මගේ character එකත් හරි. ඊට පස්සේ මම මෙතන ගිහිල්ලා මෙන්න මෙතන generate කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපිට වීඩියෝ එකක් පේනවා. ඊට පස්සේ මම මේක මෙතන ගිහිල්ලා කෙලින්ම generate video කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේක generate වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ අපේ වීඩියෝ එක generate වෙනකන් අපේ ඇඩ්වර්ටයිස්මන්ට් එකට ඕන කරන වීඩියෝස් ටිකක් හොයාගන්නවා. ඉතින් ඒකට මම පාවිච්චි කරන්නේ pixels.com කියන සයිට් එක. ඉතින් මේක අපිට free footages ගන්න පුළුවන්. ඉතින් මම මේක tourism සම්බන්ධව නිසා මම මේකෙන් ඒකට ගැලපෙන මෙන්න මේ වගේ footages ටිකක් මම මේ විදිහට select කරගෙන මම මෙන්න මේ විදිහට මම ලේසියෙන්ම නොමිලේ download කරනවා. ඉතින් මේවා free footages මේවාට ප්‍රශ්න නැහැ පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට ලේසියෙන් download කරගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට පේනවා මගේ වීඩියෝ එක generate වෙලා ඉවරයි. මම මෙන්න මෙතනින් ගිහිල්ලා මෙන්න මේ icon එක click කරලා මම මගේ වීඩියෝ එක download කරගන්නවා. එතන මේක generate වෙන්න පොඩි වෙලාවක් යනවා. විනාඩි 5-10ක් වගේ අතර කාලයක් යනවා. ඉතින් මෙන්න ඔයාලට පේනවා මගේ ෆයිල් එක මෙන්න මේ විදිහට download වුණා. ඊට පස්සේ මේක මම open කරගත්තා. මට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේක green screen එක තමයි හම්බ වෙන්නේ. මේක edit කරගන්න යන ඉතින් මේකට ඔයාලට කැමති විදිහට දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ on screen කියන එකට වීඩියෝ එක අප්ලෝඩ් කරලා මෙන්න මෙතනින් ඔයාලට මේකත් නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. මේක නිකම්ම ඔටෝමැටික් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා දෙනවා යා. ඔයාලට මෙන්න මේ විදිහට මේ මෙතනින් මේවා කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාලට කැමති විදිහකට මෙන්න මේ විදිහට එඩිට් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක අපි මෙන්න මේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක මෙන්න මේ විදිහට ඉතින් මේ විදිහට වීඩියෝ ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක මේ විදිහට නෙමෙයි ජෙනරේට් කරගන්නේ. මේ අපි avatar එක ජෙනරේට් කරගත්තට පස්සේ මම මේක Premiere Pro එකට දාලා තමයි එඩිට් කරන්නේ. ඒකට මට තව ඇඩ් කරන්න දේවල් කීපයක් තියෙනවා. විශේෂයෙන් කස්ටමර්ගේ logo එක, එතකොට promotion text එකක් ඇඩ් කරන්න ඉතින් ඒ ඔක්කොම මට ලේසියෙන් Premiere Pro software එක පාවිච්චි කරලා කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මම මේකවත් එක්ක share කරන්නේ. මේකෙන් මට ඕනේ උනේ කොහොමද මේ AI tools පාවිච්චි කරලා යම්කිසි මුදලක් හොයන්න කියන එක. මම හිතනවා ඔයාලට ඒක ගැන idea එකක් එන්නේ නැති කියලා. ඉතින් එකම දේ තමයි මේ tools පාවිච්චි කරලා කොහොමද අපිට අලුත් ක්‍රියේෂන්ස් කරන්න පුළුවන් කියන දේ ඔයා හිතන්න ඕනේ. ඉතින් ඔයාලට ක්‍රියේටිව් අයිඩියාස් තියෙනවා අනිවාර්යෙන් try කරලා බලන්න. ඔයාලට ලේසියෙන්ම දැන් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හදාගන්න, ඔයාගේ කස්ටමර් කෙනෙක්ට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හදලා දෙන්න, ඔයාගේ බිස්නස් එකට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හදාගන්න ඔයාලට නගරනගල ඉන්න ඕනේ. මේක පාවිච්චි කරලා මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක like කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙනකන් channel එක subscribe කරලා තියාගන්න.